හැමෝටම සුබ දවසක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ඉතින් මේ වීඩියෝ එකෙන් මම කතා කරන්නේ ට්‍රේඩින් ඩිසිප්ලින් සහ ප්‍රොෆෙෂනල් ට්‍රේඩර්ස්ලා සක්සස්ෆුල් ප්‍රොෆෙෂනල් ට්‍රේඩර්ස්ලා ට්‍රේඩින් වලට මොබයිල් ෆෝන් එකක් යූස් කරන්නේ නැත්තේ ඇයි කියන ටොපික්ස් දෙක තමයි මේ වීඩියෝ එකෙන් මම කතා කරන්නේ. ඉතින් ඔයා ට්‍රේඩින් වලට අලුත් කෙනෙක් හෝ ට්‍රේඩින් කරගෙන යන කෙනෙක් නම් අනිවාර්යෙන් මේ වීඩියෝ බලන්න. ටෙක්නිකල් ඇනලයිස් සහ ෆන්ඩමෙන්ටල් ඇනලයිස් පැත්තෙන් කොච්චර වැඩක් වුණත් ඔයා මේ දේවල් හරියට ෆලෝ කරන්නේ නැත්නම් අනිවාර්යෙන් ඔයා ට්‍රේඩින් වලින් ෆේල් වෙනවා. ඉතින් කොච්චර ට්‍රේඩින් වලින් අත්දැකීම් තියෙන කෙනෙක් වුණා කොච්චර එක්ස්පීරියන්ස් තියෙන කෙනෙක් වුණත් අනිවාර්යෙන් මේ වීඩියෝ එක ඉවර වෙනකම් බලන්න. බොහෝ විදුරට වගේ ට්‍රේඩින් වලින් 80%ක් විතර සාර්ථක කරගන්න පුළුවන් වෙයි මම අද මේ කියන ට්‍රේඩින් ඩිසිප්ලින් හරියට ෆලෝ කරොත්. හරි. වීඩියෝ එකට යන්න කලින් මම ඕගොල්ලන්ට බිට්කොයින් chart එක සම්බන්ධයෙන් පොඩි අප්ඩේට් එකක් දෙන්නම්. ඉතින් මම අර කලින් වීඩියෝ එක කිව්වා වගේ බිට්කොයින් 95000 සීමාව බ්‍රේක් කරලා 97000 සීමාවට ගියා. ඉතින් නැවතත් 94000 සීමාව ඩවුන් වෙලා තියෙනවා. ඉතින් මට හිතෙන විදිහට මෙතන 95000 සීමාව බ්‍රේක් කරපු හින්දා chart එක මෙන්න මේ වගේ වෙන්න පුළුවන් බොහෝ දුරට. ඉතින් මේක 100%ක්ම කියන්න බෑ මේ විදිහට වෙයි කියලා. මට හිතෙන විදිහට දැන් මෙතන මේ විදිහට කප් එකක් හැදිලා තියෙනවා. ඉතින් ඊට පස්සේ එතන කප් පැටර්න් එක හැදිලා තියෙනවා. මෙතනින් අපිට බලා ගන්න පුළුවන් fair value gap එකක් තියෙනවා. මෙතන fair value gap එකක් තියෙනවා. කියන්නේ මෙතන කැන්ඩල් එකේ පොඩි gap එකක් තියෙනවා ෆිල් කරන්න. ඒ හින්දා මේ කප් එකේ හැන්ඩල් එක මෙන්න මෙතන ෆිල් කරන්නයි කියලා හිතනවා. ඒ කියන්නේ කප් ඇන්ඩ් හැන්ඩල් පැටර්න් එක හැදෙයි කියලා හිතනවා. එතකොට මේ විදිහට බ්‍රේක් මෙහෙම ගිහම මාකට් එක නැවත මේ සීමාවට වගේ වැටෙන්න පුළුවන්. ඒ කියන්නේ 88000 සීමාවට වැටෙන්න පුළුවන්. අතන fair value gap එක ෆිල් කරන්න. يعني මෙන්න මේ gap එක ෆිල් කරන්න අනිවාර්යෙන් බොහෝ දුරට 88000 සීමාවට වගේ වැටෙන්න පුළුවන්. එහෙම නැත්නම් ආයි පල්ලෙහින් තවත් gap එකක් තියෙනවා. මෙතනින් තව gap එකක් තියෙනවා. ඉතින් මෙතන gap එක ෆිල් කරලා මදි වුණොත් එතනින් ඩවුන් වුණොත් මෙන්න මේ සීමාවට වුණත් එන්න පුළුවන්. ඒ කියන්නේ 85000 සීමාවට වගේ එන්න පුළුවන්. එතකොට මේ gap දෙකම ෆිල් කරලා කප් ඇන්ඩ් හැන්ඩල් පැටර්න් එක හැදිලා තමයි නැවතත් මාකට් එක අප් වෙන්නේ. එහෙම වෙලා කප් ඇන්ඩ් හැන්ඩල් පැටර්න් එකට අනුව මාකට් එක මෙහෙම අප් වෙන්න පුළුවන්. නැවත ලක්ෂයේ සීමාව පහු කරලා. ඉතින් අපි බලමු කොහොම වෙයිද කියලා. මට බොහෝ දුරට හිතෙන විදිහට මේ කප් ඇන්ඩ් හැන්ඩල් පැටර්න් එක හැදිලා මෙතන fair value gap එක හැන්ඩල් එකෙන් ෆිල් කරයි කියලා මට හිතෙනවා. ඉතින් එහෙම වෙන්නත් පුළුවන්, එහෙම නොවෙන්නත් පුළුවන්. බොහෝ දුරට 70% විතර chance එකක් තියෙනවා මේ විදිහට කප් ඇන්ඩ් හැන්ඩල් පැටර්න් එක හරහා මාකට් එක ලක්ෂයේ සීමාව පසු කරන්න. හරි. ඔක තමයි බිට්කොයින් chart එකේ සම්බන්ධ දෙන්න තියෙන අප්ඩේට් එක. ඉතින් අපි යන් අද වීඩියෝ එකට. හරි. වීඩියෝ එකේ මුලින්ම කිව්වා වගේ මුලින්ම අපි කතා කරමු මොකද්ද මේ ට්‍රේඩින් ඩිසිප්ලින් කියලා කියන්නේ කියලා. හරි. ට්‍රේඩින් ඩිසිප්ලින් කියලා කියන්නේ ට්‍රේඩින් එකදී ඔයා ගන්න ඕන තීරණ ප්ලෑන් එකකට අනුව රූල් එකකට එම නැත්නම් නීතියකට යටත්ව එකම පාත් එක එකම රූටින් එකට හැම ට්‍රේඩ් එකක්ම දාන එක තමයි ට්‍රේඩින් ඩිසිප්ලින් කියලා කියන්නේ. ඒ කියන්නේ හැම ට්‍රේඩ් එකක්ම ඔයා දාන හැම ට්‍රේඩ් එකක්ම ප්ලෑන් එකක් ඇතුව නීති රීති වලට යටත්ව එකම රූල් එකක එකම පාත් එකේ ට්‍රේඩ් එක ඕපන් කරන එක තමයි ට්‍රේඩින් ඩිසිප්ලින් කියලා කියන්නේ. ඉතින් මෙතනදී ට්‍රේඩින් ඩිසිප්ලින් වර්ග කිහිපයක් තියෙනවා. එහෙම නැත්නම් ට්‍රේඩින් ඩිසිප්ලින් වලට කිහිපයක් අයත් වෙනවා. ඉතින් එතනින් වැදගත්ම එක තමයි රිස්ක් මැනේජ්මන්ට් එක. ඔයාගේ රිස්ක් එක මැනේජ් කරන එක තමයි පළවෙනි ට්‍රේඩින් ඩිසිප්ලින් එක වෙන්නේ. ඉතින් මෙතනදී රිස්ක් මැනේජ්මන්ට් එකේදී ඔයා තීරණය කරලා තියෙනවා නම් ට්‍රේඩ් එකකට ඔයා ඔයාගේ ෆන්ඩ් එකෙන් 100%ක් එහෙම නැත්නම් 102යි රිස්ක් කරන්න කියලා ඔයා දාන හැම ට්‍රේඩ් එකකටම ඔයා ඔයාගේ ෆන්ඩ් එකෙන් රිස්ක් කරන්න ඕනේ 100%ක් එහෙම නැත්නම් 102ක් විතරයි. ඊට වඩා ඔච්චර කන්ෆර්මේෂන් ආවත් මාකට් එක සම්බන්ධව ඔයා දාන ඔයාගේ chart එකේට ඔයා ට්‍රේඩ් කරන කොයින් එකට කොච්චර කන්ෆර්මේෂන් තිබ්බත් කොච්චර කන්ෆර්ම් වුණත් ඔයා කොච්චර ටෙක්නිකල් ඇනලයිස් කරලා කොච්චර තහවුරු වුණත් ඔයා ඔයාගේ ෆන්ඩ් එකෙන් දාන්න 100%ක් එහෙම නැත්නම් 102ක් විතරයි. ඊට වඩා කීයක්වත් ඔයාගේ ෆන්ඩ් එකෙන් රිස්ක් එක වැඩි කරන්නේ නැහැ. කොච්චර කන්ෆර්මේෂන් ආවත් ඔයා ෆන්ඩ් එකෙන් රිස්ක් කරන්නේ 100%ක් එහෙම නැත්නම් 102ක් විතරයි. ඔය ඩිසිප්ලින් එක කියන්නේ ඔයාගේ රිස්ක් මැනේජ්මන්ට් ඩිසිප්ලින් එක දිගටම පවත්වා ගන්න ඕනේ. මේක කවදාවත් වෙනස් කරන්න එපා. මේක තමයි ට්‍රේඩින් ඩිසිප්ලින් වල තියෙන වැදගත්ම කොටස. රිස්ක් මැනේජ්මන්ට්. ඊළඟට තමයි ඔයාගේ මානසික තත්ත්වය. ඊළඟ ට්‍රේඩින් ඩිසිප්ලින් එක. ඔයාගේ මානසික තත්ත්වය බයෙන්, ලෝභකමෙන්, ආවේගයෙන් තීරණ ගන්නවා වගේ වට දැනෙනවනම් ඒක ඔයාගේ ට්‍රේඩින් ඩිසිප්ලින් වලට බලපාන. ඉතින් ඒ වගේ තැන්වලදී ඔයා ට්‍රේඩින් නොකර ඉන්න එක තමයි වඩාත්ම සුදුසු. ඊළඟ එක තමයි එන්වයරන්මන්ට් එක. එහෙම නැත්නම් ට්‍රේඩින් වලට සුදුසු පරිසරයක් සකස් කරගන්න ඕනේ. ඔයා ට්‍රේඩින් කරන්න පටන් ගන්න කලින් ඔයාගේ පරිසරය සකස් කරගන්න ඔයාගේ ඩෙස්ක්ටොප් එක, ඊට පස්සේ ඩෙස්ක්ටොප් එකේ chart screen, ඊට පස්සේ news feed, ඊට පස්සේ trading tool මේවා හැම එකක්ම සකස් කරගන්න ඕනේ. ඒ කියන්නේ ඔයාගේ trading ඔයා කරන ට්‍රේඩ් එකට අදාළව ඔයාගේ පරිසරය සකස් කරගන්න ඕනේ. මේ කියපු ටිකෙන් ඒ කියන්නේ chart එක, chart screen එක, news එක,
නිවුස් ෆීඩ් එක ඊට පස්සේ ට්‍රේඩින් ටූල් මේවා එකක් හරි නැත්තම් ඔයා ට්‍රේඩ් එකට එන්ටර් වෙන්නේ නැහැ. ඊට පස්සේ ඔන්න ඔය තුන තමයි ගොඩාක් ට්‍රේඩින් ඩිසිප්ලින් වලින් අපි පවත්වා ගන්න ඕනේ. පළවෙනි එක රිස්ක් මැනේජ්මන්ට් එක. රිස්ක් මැනේජ්මන්ට් එක 100ට එකක්. ඔයා දාන වාගේ රූල් එක. ඔයා රිස්ක් මැනේජ් එක ඔයාගේ ෆන්ඩ් එකේ 100ට එකක්. එහෙම නැත්නම් 100 දෙකක් තමයි ඔයා රිස්ක් එකට දාන්නේ. ඒක දිගටම මේ විදිහට පවත්වා ගන්න ඕනේ. ඊවස් වගේ මානසික තත්ත්වය බයෙන්, ලෝභකමෙන්, ආවේගයෙන් ඉන්නවනම් එතනදී ඔයා ට්‍රේඩ් කරන්නේ නැහැ. ඔයා ට්‍රේඩින් වලින් පොඩ්ඩක් ඈත් වෙලා ඉන්න ඕනේ. ඊට පස්සේ එන්වයරන්මන්ට් එක. ඔයාගේ ට්‍රේඩ් වලට අදාළව ඔයාගේ එන්වයරන්මන්ට් එක chart screen, news feed, ඊට පස්සේ ට්‍රේඩින් ටූල් සකස ගන්න ඕනේ. ඉතින් මේක පවත්වා ගන්න කොහොමද? පළවෙනි එක තමයි ට්‍රේඩින් ප්ලෑන් එකක් හදාගන්න ඕනේ. ඔයාටම කියලා ට්‍රේඩින් ප්ලෑන් එකක් හදාගන්න. ඔයා ප්ලෑන් එකට ඇතුළත් වෙන්න ඕනේ මොනවද ඔයා ට්‍රේඩ් කරන්නේ. ඔයා ට්‍රේඩ් කරන්න බලාපොරොත්තු වෙන මොන පැත්තෙන්ද? ඒ කියන්නේ මීම් කොයින්ද ඊට පස්සේ එහෙම නැත්නම් වෙනත් මොකක් හරි ඔයා තෝරගත්ත විශේෂ කාණ්ඩයක් තියෙනවද? දැන් අපි හිතමුකෝ මේ දවස්වල යන ට්‍රෙන්ඩ් එකට AI ට්‍රෙන්ඩ් එක කියලා AI ට්‍රෙන්ඩ් එකට අදාළ කොයින්ද ඔය වගේ මොකක්ද ඔයා ට්‍රේඩ් කරන්නේ. ඊට පස්සේ ඔයාගේ රිස්ක් එක කොච්චර දානවද? ඔයා ෆන්ඩ් එකේ රිස්ක් එක කොච්චර දානවද? ඔයාගේ ටාගට් එක කොහොමද? මේ හැම දෙයක්ම ඔයා ප්ලෑන් කරගන්න ඕනේ. රීටේල් ට්‍රේඩර්ස්ලට ගොඩම වරදින තැන තමයි මෙතන. හරියට ට්‍රේඩින් ප්ලෑන් එකක් හදාගන්නේ නැහැ. දැන් ඔයා හරියට ට්‍රේඩින් ප්ලෑන් එකක් හදාගන්නවා නම් ඔයා දාන හැම ට්‍රේඩ් එකකම ටාගට් එක 110යි. ඊට පස්සේ ස්ටොප් ලොස් එක 110යි. ඔය විදිහට හැම ට්‍රේඩ් එකකටම ට්‍රේඩින් ප්ලෑන් එකක් හදාගන්න ඕනේ. එහෙනම් ඔයාගේ ට්‍රේඩින් වලින් 170ක 80ම සාර්ථක කරගන්න පුළුවන්. ඊට පස්සේ තමයි රූටින් එක. එහෙම නැත්නම් ට්‍රේඩින් පාත් එක පවත්වාගෙන යන්න ඕනේ. හැමදාම එකම විදිහට ඔයාගේම ස්ට්‍රැටජි එකක් හදාගෙන ඒ ස්ට්‍රැටජිය ෆලෝ කරලා ඒකට අනුව chart analyze කරලා ඒකට අනුව තමයි ට්‍රේඩ් ඕපන් කරන්නේ. එකම රූටින් එකේ හැම ට්‍රේඩ් එකක්ම යන්න ඕනේ. ඊළඟට තමයි ඔයාගේ ඉමෝෂන් ඔයාගේ ඉමෝෂන් ඔයා කන්ට්‍රෝල් කරගන්න ඕනේ. බය, ඊට පස්සේ ලෝභකම, ඊට පස්සේ ආවේගයක් වගේ තියෙනවා නම් ඔයා ට්‍රේඩින් වලින් ඈත් වෙලා ඉන්න ඕනේ. මම මුලින් කියපු වගේ. ඊට පස්සේ ඔයාගේ හැම ට්‍රේඩ් එකක්ම නෝට් කරගන්න. ඔයා දාන හැම ට්‍රේඩ් එකක්ම ඔයාට සිද්ධ වුණේ වැරදි මොනවද? ඊට පස්සේ ඔයා ට්‍රේඩ් එකක් සාර්ථක වුණා නම් ඒක සාර්ථක වෙනවා. හරියට කරේ මොනවද? ට්‍රේඩ් එකක් ෆේල් වුණා නම් එතනදී බලපෑම මොනවද? ඊට පස්සේ ට්‍රේඩ් එකෙන් ඔයා කොච්චර ප්‍රොෆිට් ගත්තද? කොච්චර රිස්ක් කරාද? හැමදේම ඔයා කොහේ හරි නෝට් එකක් දාගෙන ගන්න. හැම ට්‍රේඩ් එකට අදාළවම අර මං කියපු ප්‍රොෆිට් ගත්ත ප්‍රමාණය, ස්ටොප් ලොස් දාපු ප්‍රමාණය, ට්‍රේඩ් එක ලොස් වුණා නම්, ෆේල් වුණා නම්, ෆේල් වෙන්න හේතු මොනවද? ඔයා ට්‍රේඩ් එක ඕපන් කරන්න හේතු මොනවද? ඔය වගේ හැමදේම හැම ට්‍රේඩ් එකකට අදාළවම කොහේ හරි නෝට් කරලා තියාගන්න. ඊට පස්සේ don't stop learning. ඔයා මාකට් එකකින් ඉගෙන ගන්න එක නවත්තන්න එපා. මාකට් එක හැමදාම වෙනස් වෙනවා. එකම විදිහට තියෙන්නේ නැහැ. එක නිවුස් මත මාකට් එක වෙනස් වෙනවා. ඒක ඔයාලා කරන්න තියෙන්නේ අලුත් ස්ට්‍රැටජි හොයාගෙන නිවුස් එකේ මාකට් එක වෙනස් වෙන විදිහ ඔය වගේ හැම දෙයක්ම බලාගෙන මාකට් එකෙන් හැමදාම ඉගෙන ගන්න. හරි. ඊළඟට අපි කතා කරන්නේ ට්‍රේඩින් සක්සස්ෆුල් ප්‍රොෆෙෂනල් ට්‍රේඩර්ස්ලා ට්‍රේඩින් වලට මොබයිල් ෆෝන් යූස් කරන්නේ නැති ඇයි කියන හේතුව. ඉතින් මේකට ප්‍රධානම හේතුව වෙන්නේ ඒගොල්ලන්ට ට්‍රේඩින් ඩිසිප්ලින් පවත්වා ගන්න බෑ මොබයිල් ෆෝන් එකෙන් ට්‍රේඩ් කරොත්. දැන් ඔයගොල්ලන් හිතන්න දැන් ගොඩාක්ම රීටේල් ට්‍රේඩර්ස්ලා කරන වැරද්ද තමයි හිතනලාට අර ගොඩාක් අය කරන වැරද්ද තමයි නිකන් ගේම් එකක් ප්ලේ කරනවා වගේ හිතනලාට ගිහිල්ලා හිතන විදිහට හිතන පොයින්ට් එකකට ඒගොල්ලන් ට්‍රේඩ් එකක් ඕපන් කරනවා. ඉතින් ඒ විදිහට හිතන ටයිම් එකට ට්‍රේඩ් එකක් ඕපන් කරාට ඒක සාර්ථක වෙන්නේ නැහැ. ඉතින් මේකේ මෙන්න මේ ලේසියෙන් මේකින් වැඩක් වෙන්න තමයි මේකින් ගුඩ් මේ බැලකී ඉන්න තමයි ගොඩාම සක්සස්ෆුල් ප්‍රොෆෙෂනල් ට්‍රේඩර්ස්ලා ඒගොල්ලන්ගේ ෆෝන් එකෙන් ට්‍රේඩ් කරන්නේ නැත්තේ. ඒ කියන්නේ ෆෝන් එකෙන් ට්‍රේඩින් කරනවා කියන්නේ ඔයාලට ට්‍රේඩින් කරන්න ලේසි. ට්‍රේඩින් කරන්න ඕන්ලාග ට්‍රේඩින් කරන්න පුළුවන්. ඉතින් මේ විදිහට ඕන්ලාග ට්‍රේඩින් කරන්න පුළුවන් කියන එකේ තේරුම වෙන්නේ ඔයා ට්‍රේඩින් වල බරපතලකම තේරුම් අරගෙන නැහැ කියන එක. ඒ කියන්නේ එහෙම ට්‍රේඩින් කියන්නේ මේ විදිහට හිතන ටයිම් එකකට කරන්න පුළුවන් දෙයක් නෙමෙයි. ගේම් එකක් ප්ලේ කරනවා වගේ හිතලාට කරන්න පුළුවන් දෙයක් නෙමෙයි. ඒක chart එකක් ඇනලයිස් කරලා ඊට පස්සේ අපේ ස්ට්‍රැටජියට ගැලපෙන විදිහට නිවුස් බලලා ওই විදිහින් තමයි ට්‍රේඩ් එක ඕපන් කරන්න ඕනේ. හැබැයි ගොඩාක් රීටේල් ට්‍රේඩර්ස් ගන්න මොකද්ද? ඒගොල්ලන්ගේ ෆෝන් එකේ අර ඇප් එක තියෙන එක පහසුවට අරගෙන ඇප් එකේ වාසිය අරගෙන ඇප් එකට ගිහිල්ලා හිතන විදිහට ට්‍රේඩ් එකක් ලොං හරි ෂෝට් හරි ට්‍රේඩ් එකක් ඕපන් කරනවා. ඉතින් ඒකින් වෙන්නේ ඒගොල්ලන් ට්‍රේඩ් වලින් 99%ක්ම ෆේල් වෙන එක. ට්‍රේඩ් 100ක් දැම්මොත් එimhe ට්‍රේඩ් එකෙන් 99%ක් ෆේල්ලා එක ට්‍රේඩ් එකක් වගේ තමයි ප්‍රොෆිට් එන්නේ. හැබැයි ප්‍රොෆෙෂනල් ට්‍රේඩර්ස්ලා මේ දෙයින් වැළකී ඉන්නවා. ඒගොල්ලන් ෆෝන් යූස් කරන්නේ නැහැ. ඒගොල්ලන් අර ට්‍රේඩින් ඇප්
Binance වගේ exchange app use කරන්න ඒගොල්ලෝ මොකද කරන්නේ desktop එකකින් ඒගොල්ලන්ගේ account එක log වෙලා ඒගොල්ලන්ට free වෙලාවක් තියෙන වෙලාවට විතරයි ඒගොල්ලන් trade open කරන්නේ. ඒ කියන්නේ හොඳට analyze කරලා desktop එකෙන් analyze කරලා news බලලා හැමදේම ඒගොල්ලන්ගේ strategy එකට අනුව desktop එකෙන් තමයි කරන්නේ. එතකොට ඊළඟ එක තමයි focus එක නැති වෙනවා. දැන් ඕගොල්ලන් හිතන්නකෝ ඕගොල්ලන්ට ෆෝන් එකෙන් ට්‍රේඩින් කරන්න පුළුවන් කියන්නේ බස් එක වගේ පබ්ලික් ප්ලේස් එකකමත් ඔයාලට ට්‍රේඩ් එක ඕපන් කරන්න පුළුවන්. ඉතින් ඒ වගේ වෙලාවකදී පබ්ලික් ප්ලේස් එකක ඉන්නවා කියන්නේ ඔයාලට ට්‍රේඩ් එක සම්බන්ධයෙන් ફોකස් එකක් ගන්න බෑ. ඒ විදිහට ඒ වගේ ටයිම් එකක ඔයගොල්ලෝ ට්‍රේඩ් එකක් ඕපන් කරනවා කියන්නේ ඕගොල්ලන්ට ඇනලයිස් කරන්න බෑ, නිවුස් සම්බන්ධව දේවල් බලන්න බෑ. ට්‍රේඩින් ටූල්ස් භාවිතා කරන්න බෑ. ඒ වගේ ට්‍රේඩ් එකට ફોකස් වෙන්න බෑ. ඉතින් ඒ වගේ ෆෝන් එකකින් ට්‍රේඩ් කරනවා කියන්නේ ඒක තමයි දෙවෙනි අවාසිය. ඒ කියන්නේ ට්‍රේඩ් එකට ෆෝකස් දෙන්න බෑ. ෆෝකස් වෙන්න බෑ ට්‍රේඩ් එකට. ඉතින් ඒ හින්දා ප්‍රොෆෙෂනල් ට්‍රේඩර්ස්ලා මොකද්ද කරන්නේ? ඒගොල්ලන් ෆෝන් එකෙන් ට්‍රේඩ් කරන්නේ. ඒගොල්ලන් ඩෙස්ක්ටොප් එකකින් විතරයි ඩෙස්ක්ටොප් එක විතරයි ට්‍රේඩින් වලට යූස් කරන්නේ. ඊළඟට තමයි ටෙක්නිකල් ඉෂුස් එනවා. දැන් ඕගොල්ලන් හිතන්න ෆෝන් එකෙන් ඕගොල්ලන් ට්‍රේඩ් එකක් ඕපන් කරත් අර ෆෝකස් එක තියාගෙන ඕපන් කරත් ඕගොල්ලන්ට chart බලන්න වෙනම යන්න වෙනවා. ඊට පස්සේ KD tools වලට වෙනම යන්න වෙනවා, news වලට වෙනම යන්න වෙනවා. වගේ දේවල් කරද්දි ගොඩක් කරදර වෙනවා. හැබැයි ඩෙස්ක්ටොප් එකකින් එහෙම නෙමෙයි ඔයගොල්ලන් සමහර අය ස්ක්‍රීන් දෙකක් තුනක් තියාගෙන ඉන්නවා. ඉතින් ඔය වගේ තියාගෙන හිටියම ඒගොල්ලන්ට chart screen එක වෙනම දාගන්න පුළුවන්. ඊට පස්සේ news feed එක වෙනම දාගන්න පුළුවන්. trading tools වෙනම දාගන්න පුළුවන්. ඔය වගේ ඒගොල්ලන්ට ඒ ටික කැටගරිස් කරලා වෙන වෙනම ඒගොල්ලන්ට මේව මොනිටර් කරන්න පුළුවන්. ඊට පස්සේ තමයි ආවේගී තීරණ ගන්නවා. දැන් ඔයා හිතන්න ඔයා ට්‍රේඩ් එකක් ඕපන් කරලා තියෙනවා. හොඳට ඇනලයිස් කරලා හොඳට ප්ලෑන් කරලා ට්‍රේඩ් එකක් ෆෝන් එකෙන් ඕපන් කරලා තියෙනවා. හැබැයි ඔයා කොහේ හරි නිකන් යන ගමන් ට්‍රේඩ් එක බලනවා. ට්‍රේඩ් එක බැලුවාට පස්සේ ඔයාට හිතෙනවා ඔයා ලොන්ග් ට්‍රේඩ් එකක් නම් ඕපන් කරලා තියෙන මාකට් එක කොහොමද ඩවුන් වෙනවා. ඔයා ස්ටොප් ලොස් උත් දාලා තියෙන ඊට පස්සේ ටාගට් එකක් දාලා තියෙන හැබැයි ලොන්ග් ට්‍රේඩ් එකේ මාකට් එක කොහොමද පොඩ්ඩක් ඩවුන් වෙනවා. ඔයා මොකද්ද වෙන්නේ? බය වෙලා පැනික් වෙලා ෆෝන් එකෙන්ම ට්‍රේඩ් එක ක්ලෝස් කරලා දානවා. ඉතින් එහෙම ක්ලෝස් කරන්න ඔයා ස්ටොප් ලොස් දාලා තිබිලත් එහෙම ක්ලෝස් කරන්න ප්‍රධාන හේතුව වෙන්නේ ඔයාට ෆෝන් එකෙන්ම ලේසියෙන්ම ඒක ක්ලෝස් කරලා දාන්න පුළුවන් වීම හින්දා. හැබැයි හිතන්න මාකට් එකෙන් පොඩ්ඩක් ඩවුන් වුණාට ඔයාගේ ස්ටොප් ලොස් හිට් කරන්නේ නැතිව මාකට් එක උන් ආයේ ඔයාගේ ටාගට් ප්‍රයිස් එකට යනවා. එතකොට ඔයාට හිතනවා නේද අපරාධෙ මං ට්‍රේඩ් එක ක්ලෝස් කරේ කියලා. ඉතින් ඒකට හේතුව වෙන්නේ ඔයාගේ ඒ ට්‍රේඩ් එක ලේසියෙන්ම ෆෝන් එකකින් කන්ට්‍රෝල් කරන්න පුළුවන් වීම. ඉතින් මේ වගේ පැනික් වෙන එක නවත්තන්නත් ප්‍රොෆෙෂනල් ට්‍රේඩර්ස්ලා ෆෝන් එක යූස් කරන්නේ නැතුව ඉන්නවා ට්‍රේඩින් වලදී. ඉතින් ඔන්න ඔය හේතු තුන හින්දා තමයි ප්‍රොෆෙෂනල් ට්‍රේඩර්ස්ලා ට්‍රේඩින් වලට ෆෝන් එක යූස් කරන්නේ නැත්තේ. පළවෙනි එක තමයි ඒගොල්ලන්ට ට්‍රේඩින් ඩිසිප්ලින් පවත්වා ගන්න බෑ. අර මං කලින් කිව්ව ට්‍රේඩින් ඩිසිප්ලින් ඒගොල්ලන්ට පවත්වා ගන්න බැරි වෙනවා ෆෝන් එකෙන් ට්‍රේඩ් කරලා. ඊළඟට ට්‍රේඩ් එක සම්බන්ධව ඒ වෙලට අදාළ ફોකස් එක ට්‍රේඩ් එකට ફોකස් එක දෙන්න බැරි වෙනවා. ඊට පස්සේ තමයි ආවේගී තීරණ ගන්න වෙනවා. ශනික තීරණ ගන්න වෙනවා. ඒ වගේම පැනික් වෙන්න පටන් ගන්නවා. මාකට් එක මොනිටර් කරන්න ගන්නවා. ඉන්න තැන දන්නේ නැහැ. ඔයා ට්‍රේඩ් එකට පැනික් වෙලා ට්‍රේඩ් එක ක්ලෝස් කරන්න හෝ වෙනත් මොකක් හරි කරන්න ගන්න. ඉතින් ඔන්න ඔය හේතු හින්දා ප්‍රොෆෙෂනල් ට්‍රේඩර්ස්ලා ෆෝන් එකකින් ට්‍රේඩ් කරන්නේ නැහැ. ඉතින් මම ඔයගලන්ට රෙකමන්ඩ් කරන්නේ ඔයගලන්ට ඩෙස්ක්ටොප් එකක් තියෙනවා නම් අනිවාර්යෙන් ෆෝන් එකකින් නැතුව ට්‍රේඩින් ඩෙස්ක්ටොප් එකකින් කරන්න. හරි. ඊට පස්සේ තමයි ෆෝන් එකෙන් ෆෝන් එක මොකටද අපි යූස් කරන්නේ? ට්‍රේඩින් වලට යූස් කරනවා ෆෝන් එක මොකටද යූස් කරන්නේ? ඉතින් ෆෝන් එක යූස් කරන්න පුළුවන් ඔයා chart එක ඇනලයිස් කරලා නම් එහෙම නැත්නම් ඔයාගේ ට්‍රේඩින් ප්ලෑන් එකක් හරියට වැඩ කරනවද කියලා මොනිටර් කරන්න ඕන පුළුවන් ෆෝන් එක යූස් කරන්න. ඊට පස්සේ ඊළඟට රියල් ටයිම් නිවුස් බලන්න පුළුවන්. ඒ කියන්නේ මාකට් එකේ අලුතෙන් එන නිවුස් බලන්න ෆෝන් එක යූස් කරන්න පුළුවන්. ඔන්න ඔය දෙකට හැරෙන්න වෙන කිසිම දෙයකට ට්‍රේඩින් වලදී ෆෝන් එක යූස් කරන්න එපා. ඊළඟට තියෙන ගැටලුව තමයි ඔයාලා ඩෙස්ක්ටොප් එකක් නැත්තම් කොහොමද ට්‍රේඩින් කරන්නේ? මොබයිල් එකෙන්ම ට්‍රේඩින් කරනවා නම් කියන්නේ ඔයාලා ඩෙස්ක්ටොප් එක නැත්තම් අනිවාර්යෙන්ම ඔයාලට මොබයිල් එකෙන් මොබයිල් ෆෝන් එකෙන් ට්‍රේඩින් කරන්න වෙන්නේ. ඉතින් මේකට මම රෙකමන්ඩ් කරනවා ඔයා ට්‍රේඩ් කරන්න වෙනම වෙලාවක්. ෆෝන් එකෙන් ට්‍රේඩ් කරනවා නම් වෙනම වෙලාවක් වෙන් කරගන්න. ට්‍රේඩින් වලට වෙනම වෙලාවක් වෙන් කරගන්න. ඒ වෙලාවෙන් පිටපයින් එපා. දවසට පැයයි නම් ඒ පැයේ විතරක් ට්‍රේඩ් කරන්න. පැයට වඩා ට්‍රේඩින් වලට යන්න එපා. පැය දවසට පැයයි ඒ පැය වෙන් කරලා ඒ පැය ට්‍රේඩින් වලට යොදා ගන්න. ඊට වඩා පැය භාගයක්වත් පරිපූර්ණ ගන්න එපා. ඉතින් එතකොට අර පුළුවන් ට්‍රේඩින් ඩිසිප්ලින් පැත්තෙන් ෆෝන් එකෙන් ට්‍රේඩ් කරලා ට්‍රේඩින් ඩිසිප්ලින් පොඩ්ඩක් පවත්වාගෙන යන්න. ඉතින් ඔය ටික තමයි අද වීඩියෝ එකෙන් කියන්න තියෙන්නේ. ඉතින් මම හිතනවා ඔයගොල්ලෝ ට්‍රේඩින් ඩිසිප්ලින් සහ ට්‍රේඩින් වලදී ෆෝන් එක යූස් කරන එක සම්බන්ධව දැනුම ලබා ගන්න ඇති කියලා. ඉතින් ඔයා කොච්චර ට්‍රේඩින් වල වැඩක් වුණත් මේ දේවල් හරියට ෆලෝ නොකරොත් එහෙම ඔයාලට
ට්‍රේඩින් වලින් ෆේල් වෙන්න ඕනේ. ඉතින් ඒ හින්දා අනිවාර්යෙන් මේවා ෆලෝ කරන්න. ඉතින් වීඩියෝ එකෙන් ඔය ටික තමයි කියන්න තියෙන්නේ. මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා නම් අපේ ගෲප් එකට ජොයින් වෙලා අහන්න. එහෙම නැත්නම් කමෙන්ට් කරලා අහන්න. එහෙනම් හැමෝටම සුබ දවසක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා.